හෙලෝ ළමයි ඔන්න අද වීඩියෝ එකෙන් මම ගේන්නේ මගේ A level කතාව. මම A levels කරේ 2023. ඉතින් මම හිතුවා මම A levels කරනකොට මට ලැබුණ අත්දැකීම් වගේම district rank එකට island rank එකට යන්න මම කොහොමද මුලින් ඉඳන් වැඩ කරේ කියලා ඔයාලත් එක්ක කතා කරන්න. A levels වලට යන්න කලින් මම O level කරේ 2020. ඉතින් මගේ O level result එක 8යි B එකයි. B එක තිබුණේ ICT වලට. ඉතින් ඒ වගේ result එකක් තිබුණත් මම arts තෝරගන්න හේතුව තමයි මගේ කැමැත්ත තිබුණේ law faculty යන්න. ඒ නිසා ඉතින් A level arts කරනකොට මට ආපු ලොකුම අභියෝගය තමයි මගේ විෂයන් තෝරගන්න එක. ඉතින් ඉස්සෙල්ලම මම තෝරගත්තේ logic. law faculty යන්න ආසාවෙන් හිටපු හින්දා logic කියන විෂය මම මීට කලින් ඉගෙනගෙන නැති වුණත් ඒ ගැන දන්නේ නැති වුණත් මම ඒක ආසාවෙන් තෝරගත්තා. ඒත් විශේෂම දේ තමයි අපේ ඉස්කෝලේ logic ගුරුවරයෙක් හිටියේ නැහැ. ඉතින් කොහොම හරි logic තෝරගෙන ඊළඟට මම තෝරගත්ත විෂය තමයි political science. political science කියලා කියන්නේ law faculty යන ළමයෙක් කරොත් ඒක benefit එකක් වෙන විෂයක්. ඒ කියන්නේ දේශපාලන විද්‍යාවේ තියෙන ගොඩක් දේවල් නීතියේදී අපි ඉගෙන ගන්නවා. ඉතින් අන්තිම විෂය විදියට අපේ ඉස්කෝලේ සබ්ජෙක්ට්ස් බෙදලා තියෙන බාස්කට්ස් අනුව මට තෝරගන්න ඉතුරු වෙලා තිබුණේ සිංහල, ඉකෝන් නැත්නම් ICT. එතකොට මම ඉස්සෙල්ලම ඉකෝන් තෝරගත්තා. හැබැයි මට කැමැත්ත තිබුණා ICT කරන්න. ඒත් මට O level වලට ICT B එකක් ආපු හින්දා ඒක ඇත්තටම කරන්න ටිකක් බය හිතුණා. අන්තිමේදී මම ICT කොහොම හරි තෝරගත්තා. ඉතින් ඇත්තටම මට මේ විෂයන් ටික තෝරගන්න උදව් කරේ අපේ අම්මයි ගෙදර කට්ටියයි එකතු වෙලා. කැම්පස් බුක් එකෙන් බලලා මට තෝරගන්න පුළුවන් හොඳම විෂයන් තුන මම තෝරගත්තා. හැබැයි මෙතනදී විශේෂම දේ තමයි මම විෂයන් තෝරගනිද්දී මට ඒ විෂයන් කරපු අයියලා අක්කලා එහෙම කවුරුත් දන්න කියන කෙනෙක් හිටියේ නැහැ. ඒ වගේම ගුරුවරු වුණත් මට මේ ගුරුවරයා ළඟටම යන්න ඕනි කියලා එහෙම රිසල්ට්ස් තිබුණ ගුරුවරයෙක් මුලදී මට හිටියේ නැහැ. ඒ වුණාට පහුවෙද්දී මට ගොඩක් හොඳ ගුරුවරු ටිකක් හම්බුණා. ඇත්තටම මේ ගුරුවරු හින්දා තමයි මෙතන ඉන්නේ මම. මුලදී අපිට අර කොරෝනාත් එක්ක ඔන්ලයින් ක්ලාසස් තමයි ඉස්සලා තිබුණේ. එහෙම කොහොම හරි මට හොඳ ක්ලාසස් ටිකක් නම් හම්බුණා. ඒත් එක්කම අපිට ඉස්කෝලේ අමතක කරන්න බැහැනේ. මගේ පාසල මොමලත්තවල මධ්‍ය මහාවිද්‍යාලය වැල්ලවායේ. ඉතින් කලින් කිව්වා වගේ මුලදී මට ලොජික් ගුරුවරයෙක් ඒ ඉස්කෝලේ හිටියේ නැහැ. ඒ වුණාට අනිත් විෂයන් දෙකට හොඳ ගුරුවරු හිටියා. එතකොට මම කවදාවත් එහෙම එක විෂයකට ගුරුවරයෙක් නැහැ කියලා ඉස්කෝලේ යන්න නැතුව ඉඳලා නැහැ. සමහර වෙලාවට මම තනියෙන් පවා ගිහිල්ලා ඉස්කෝලේ ගිහිල්ලා ඉගෙනගෙන තියෙනවායි ගුරුවරුන්ගේ. එතකොට මගේ A level කාලෙදී මම ක්ලාසස් වලින් විතරක්ම නෙමෙයි ඉස්කෝලේනොත් දැනුම ලබාගෙන තියෙනවා. එතකොට දැන් ගොඩක් ළමයි ඉස්කෝලේ යන එක නතර කරලා ක්ලාසස් විතරක් යන පුරුදු වෙලා තියෙනවා. මම ඔයාලට කියන්නේ ඔයාලා මුලින් ඉඳන් A level වලට වැඩ කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඉස්කෝලේ කියන එක අතාරින්න එපා. මොකද අපිට ඉස්කෝලේ උගන්වන දේවල් ගොඩක් වැදගත්. ඒ වගේම තමයි ඉස්කෝලේ ටර්ම් ටෙස්ට් අනිවාර්යෙන් ලියන්න. මොකද ඒක අපිට ගොඩක් ලොකු හයියක් වෙනවා. ඒ කියන්නේ පළවෙනි වාරේ ශ්‍රේණියේ පළවෙනි වාරයෙන් ඉඳලම අපිට ටර්ම් ටෙස්ට් තියෙනවා. එතකොට ඒකේ පොදු පරීක්ෂණ පේපර් ඒ වගේම ඉංග්‍රීසි පේපර් හැම දෙයක්ම ලියවෙනවා. ඇත්තටම ඉස්කෝලේට ගිහිල්ලා මේ පේපර්ස් ලියද්දී අපිට ඒක A level exam එක ලියන්න ගොඩක් ලොකු ප්‍රැක්ටිස් එකක්. මොකද අපි A level exam එක ලියන්නේ ඉස්කෝලේටම ගිහිල්ලා. ඉතින් ඒ වගේම ටියුෂන් ක්ලාස් හැමෝම යනවා. එතකොට මට දැන් මම කලින් කිව්වා වගේ මට ලොජික් ගුරුවරයෙක් ඉස්කෝලේ හිටපු නැති හින්දා අනිවාර්යයෙන්ම මම ටියුෂන් ක්ලාස් එකට ඒකට යන්න ඕනේ. එතකොට ටියුෂන් ක්ලාස් කියන්නේ නිසා හොඳ දෙයක් නෙමෙයි. අපි කරන්න ඕනේ කොහෙන් හරි දැනුම එකතු කරගන්න. ඒකට එකම ටියුෂන් ක්ලාස් එකකට යන්න ඕනේ කියලා එකකුත් නැහැ. අපිට දැනුම ලැබෙන හැම තැනකින්ම දැනුම එකතු කරගෙන A level exam එකට හොඳට ලියලා හොඳ රිසල්ට් එකක් ගන්න එක තමයි අපේ ආරමුණ. ඒ වගේම හොඳ කැම්පස් එකකට සිලෙක්ට් වෙන එක. ඉතින් මම කිව්වනේ මගේ බලාපොරොත්තු වුණේ law faculty යන එක කියලා. ඉතින් මම ඒකට මුලින් ඉඳන්ම වැඩ කරා. එතකොට මට law faculty යන්න නම් අඩුම district 10 දෙනා අතරටවත් මට එන්න ඕනි කියන ටාගට් එක තිබුණා. එතකොට මගේ district එක මොනරාගල. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ මම අර තෝරගත්තු විෂයන් වලට ඇත්තටම මම මාරම ආසයි. ඒ කියන්නේ ගුරුවරු උගන්වපු විදියත් එක්ක වගේම මම ඒ උගන්වන දවස්වලම මේ දේවල් පාඩම් කරා. ඒ වගේම පාඩම් කරා කියන්නේ සමහර වෙලාවට ළමයි හිතනවා ඇති island rank එකක් දාන්න, district rank එකක් දාන්න එහෙම නිදි මරාගෙන මුලින් ඉඳන්ම පැය 10ක් 15ක් දවසක පාඩම් ගන්න ඕනේ කියලා. එහෙම දෙයක් නම් නැහැ. හැබැයි මෙහෙමයි ඉතින්
ඒක එක එක ළමයා අනුව ඒක වෙනස් වෙනවා. සමහර ළමයින්ට කියපු දේ එවෙලෙම මතක හිටිනවා. සමහර අයට තේරුම් ගන්න ටිකක් වෙලා යනවා. එයාලට තව පාඩම් කරන්න ඕනේ. එහෙම වෙනස් වෙනවානේ. දැන් ඔයාලා O level exam එක කරලා තියෙන නිසා ඔයාලා දන්නවා ඔයාලගේ capacity එක මොකක්ද කියලා. ඒ කියන්නේ ඔයාලා කොච්චර වෙලාවක් පාඩම් කරන්න ඕනේද කියලා. එතකොට මම ගැන කියනවා නම් මම එහෙම ලොකුවට පාඩම් කරන්න කැමති ළමයෙක් නෙමෙයි. හැබැයි මම ක්ලාස් වල ඉස්කෝලේ උගන්වද්දී පුළුවන් තරම් එවෙලෙම මතක තියාගන්න try කරා. ඒ වගේම තමයි ආර උගන්වපු දේවල් ටික එදා ඇවිල්ලා හෝ ඒ දවස් ටිකේ බලනවා. ඒ කියන්නේ මුලදී කොහොමද පොඩ්ඩනේ උගන්වන්නේ. එතකොට ඒ විෂයට තියෙන ආසාවත් එක්ක අනිවාර්යෙන් කොහොමද ඒක බලනවා. ඒ වගේම ඊළඟ දවසේ ක්ලාස් එකට හරි ඉස්කෝලේ හරි යන්න කලින් ඒ නෝට්ස් ටික බලලා තමයි යන්නේ. ඒත් එක්ක මම කරපු තව දෙයක් තමයි ටීචර්ස් ගයිඩ්. ටීචර්ස් ගයිඩ් පාවිච්චි කරා කියන්නේ අර ඒ තියෙන සිලබස් එක මොකක්ද කියලා අඳුර ගන්න. අපි ඇත්තටම දන්නේ නැහැනේ මුලදී මොකක්ද අපිට තියෙන සිලබස් එක කියලා. එතකොට ඒකෙන් තමයි අපිට පේපර්ස් හැදෙන්නේ. ඇත්තටම මේක මට පුරුදුනේ මම ගියපු ක්ලාසස් වලින් සහ මම ඉස්කෝලේ යනකොට මට ඒ සර්ලා මම ඉස්කෝලේ ගියත් මට ටීචර්ස් ගයිඩ් එක පවා හැම කියන්න දෙන්නේ. මම කියවනේ මම තනියෙන් ඉස්කෝලේ ගියා කියලා. අන්න ඒ වෙලාවට. ඉතින් ඒ දේවලුත් එක්ක පාස් පේපර්ස් ගැන කතා කරනවා නම් ඔයාලා මගේ වීඩියෝස් වල ගොඩක් දැකලා ඉතින් මම පාස් පේපර්ස් කරන්න කියලා කියනවා. ඒ වුණාට මම මුලදී පාස් පේපර්ස් වලින් කරන්න කැමති වුණ ළමෙක් නෙමෙයි. ඒ කියන්නේ මගේ මතය වුණේ අර එක්සෑම් එකක් දෙනකොට ඒකට පාස් පේපර්ස් තිබුණ නැති වුණාම කමක් නැහැ. මුළු සිලබස් එකෙන්ම පේපර් එක හැදෙන්නේ. එතකොට අපිට එන ඕන ප්‍රශ්න ලියා ගන්න පුළුවන් වෙනවා කියලා. මට පස්සේ තේරුණා පාස් පේපර්ස් කරන්නේ කොච්චර වැදගත් වෙනවද කියලා. ඒ කියන්නේ එක පාඩමක් ඉවර වෙද්දි ඒ පාඩමෙන් ඇවිල්ලා තියෙන MCQ. එතකොට සෙකන්ඩ් පේපර් එකේ එන ප්‍රශ්න තෝරගෙන ඒ දවස්වල ලිව්වම ආයි අන්තිමේදී ඒව ලියද්දි ඒක ගොඩක් ලේසි. ඒ කියන්නේ සමහර වෙලාවට අපි පාඩම ඉගෙන ගද්දිම අපිට ඒ පාඩමේ හැම දෙයක්ම මතකයි. හැම දෙයක්ම පුළුවන්. හොඳට පාඩම් කරනවා. හැබැයි පාස් පේපර්ස් කරන එක ඒ වෙලාවේ කරන්නේ නැතුව අන්තිමට කරන්න හිටියොත් එහෙම ඒ පාඩමෙන් පස්සේ අපි තවත් පාඩම් ඉගෙන ගන්න ඕනේ. එතකොට අර මතකේ ටිකක් අඩු වෙනවා. ඒ වගේම තමයි අපි සමහර වෙලාවට ඊට පස්සේ තියෙන පාඩම් එක්කම අරවත් බලාගෙන පාඩම් කරගෙන ගියා කියනකො ඒ වුණත් පාස් පේපර්ස් කරනකොට අපිට සමහර වෙලාවට අර පාඩම් වල තිබුණු විශේෂ දේ මතක වෙනවා. ඒ නිසා හොඳම දේ තමයි පාස් පේපර්ස් මුලදීම කරන එක. ඒ කියන්නේ සම්පූර්ණ පාස් පේපර් එක අරන් කරන්න නෙමෙයි මම මේ කියන්නේ. ඒ පාඩම ඉවරුණාට පස්සේ MCQ second papers. ඒ වගේම ඒ පාඩමෙන් එන්න පුළුවන් ප්‍රශ්න ටික. ඒ කියන්නේ පාස් පේපර් එකක් දැක්කම අපිට මේ පේනවා ඒ පාඩමෙන් මොන වගේ ප්‍රශ්නද ඇවිල්ලා තියෙන්නේ කියලා. එතකොට ඒ පාඩමෙන් එන්න පුළුවන් ප්‍රශ්න ටික අපිට හදා ගන්න පුළුවන්. ඒ වගේම MCQ practice කරන්න පුළුවන් සහ ඉදිරියට එන්න පුළුවන් ප්‍රශ්නත් අපිට අනුමාන කරන්න පුළුවන්. ඒක අපිටම කරන්න පුළුවන් දෙයක්. එහෙම කරාම අපිට පුළුවන් වෙන ප්‍රමාණය ගොඩක් වැඩි. එතකොට ඔය විදිහට යනකොට මට සාමාන්‍යයෙන් logic political කියන ICT එහෙමයි සාමාන්‍යයෙන් මුලදී හොඳට ලකුණු තිබුණා. හැබැයි සමහර ප්‍රශ්න තිබුණා. දැන් පොලිටිකල් වගේ ගත්තම ගැටුම් කළමනාකරණය රටවල් වගේ පාඩමක් ගත්තම ඒව ටිකක් පහු වෙලා කරන පාඩම්නේ. එතකොට මට ඒ උගන්වපු දවස්වල මේවා මතක තිබුණාට මට ඒව ටිකක් මගේ හැද වගේ සෙකන්ඩ් පේපර් එකකින් මම මේ ප්‍රශ්න තෝරගන්න නැතුව අර ලියලා ඒ ප්‍රශ්න සමහර වෙලාවට මම ගොඩක් වෙලාවට අතෑරලා එහෙම තිබිලා තියෙනවා. ඒ වුණාට මම ඒවත් අතාරින්න නැතුව ලියලා බැලුවා. ඒ කියන්නේ අපි දන්නේ නැහැනේ එක්සෑම් එකට මොන වගේ ප්‍රශ්න එයිද කියලා. කොතනින් මොන වගේ ප්‍රශ්න එයිද කියලා. අපි ලේසිම පාඩමක් කියලා හිතන් හිටියට සමහරවිට ඒකෙන් ලියා ගන්න ටිකක් අමාරුයි කියලා වගේ හිතන ප්‍රශ්නයක් ආවොත් එහෙම අර වගේ ප්‍රශ්නයක් කලින් ලියලා තියෙනවා නම් අපිට ඒ ප්‍රශ්නත් තෝරගන්න පුළුවන්. එතකොට මම අර ගැටුම් කළමනාකරණය ඒ වගේ පාඩම් බලපු හින්දා ඒ වගේ ප්‍රශ්න මට ගොඩක් ලේසි වුණා. සමහර වෙලාවට අපිව අතාරලා තියෙන පාඩම් අපි පේපර්ස් කරන්න ගත්තම ප්‍රශ්න කරන්න ගත්තම ඒව ගොඩක් ලේසි වෙනවා. අපිට අතන මේවට ආස හිතෙනවා. ඉතින් ලොජික් ගැන කියනවා නම් ලොජික් වල සයන්ටිෆික් මෙතඩ් තමයි මට පොඩ්ඩක් අවුල් වෙලා තිබුණේ. ඒ කියන්නේ ඒකේ ටිකක් පාඩම් කරන්න හිම තියෙනවනේ. ඒ නිසා මම ඒකට එහෙම ලොකුවට කැමැත්තක් තිබුණේ නැහැ. හැබැයි පේපර්ස් කරන්න ගත්තම එතකොට YouTube එකේ වීඩියෝස් බලලා
එහෙම මම සයන්ටිෆික් මෙතඩ් වලට කැමති වුණා. ප්‍රශ්න කරන එකම තමයි වැදගත්. ඒ කියන්නේ ප්‍රශ්නයකට අපි හරියට පොතකින් බලලා හරි උත්තරයක් හරියට ලියාගත්තට පස්සේ හිතනවා ආනේ මේක කොච්චර ලේසිද කියලා. ඉතින් ඒ විදිහට තමයි කරන්න ඕනේ. සයන්ටිෆික් මෙතඩ් එකේ තුනේ ඒක තමයි. ඒ කියන්නේ මම රිපෝට් මම පාස් පේපර්ස් කරන්න ගියේ නැහැ සයන්ටිෆික් මෙතඩ් වල. ඒ නිසා තමයි මට අර අන්තිම වෙද්දි මම හිතන්නේ ටිකක් අමාරුයි කියලා මට හිතුනේ. එතකොට ICT ගත්තම ICT වල මට ICT O level B එකක් කාලේ මගේ MCQ වැරදුන හින්දා. ඒ නිසා මට බයක් තිබුණා A level MCQ වලටත් එහෙම වෙයිද කියලා. ඉතින් ඒකට මම කරපු දේ තමයි MCQ paper ආයි කරපු එක. ICT වල විතරක් නෙමෙයි අනිත් papers වල මම MCQ නැවත කරා. ඒ වගේම එක සැරයක් කරලා ඒකේ ලකුණු කීයද කියලා ලියාගත්තා. ඒ කියන්නේ political logic ICT තුනේ. ලකුණු ලියාගෙන ඒකේ මට වැරදුනේ කොතනද? වැරදුනේ මොකක් හින්දාද? ඒ වගේම නෝට් එකේ මේකේ කියන්නේ මට ඒ ගැන අමතකයි නම් මම නෝට් එකෙන් ඒක බලනවා. එතකොට මට ඒක තේරෙනවා ඇයි මෙතන වැරදුනේ කියලා. හරිද? ඊට පස්සේ ඊළඟ අවුරුද්දේ පේපර් එක කරනවා. එහෙම කරලා ඊට පස්සේ ආයෙත් ටික දවසකින් අර ඉස්සෙල්ලම කරපු පේපරේ ආයෙත් කරනවා. ඒ පේපරේ ආයෙත් කරනකොට ටිකක් තව ලකුණු වැඩි වෙනවා. එහෙම කරනකොට ඒ කරපු පේපරේම තමයි ආයෙත් කරන්න. 10 සැරයක් පුළුවන් නම් 10 සැරයක් හරි කමන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම MCQ ලකුණු වැඩි කරගත්තේ. ඒ කියන්නේ ඒ වගේ ප්‍රශ්න තවත් පේපර් එකක ආවට පස්සේ අපිට ඒ පේපර්ස් ලියන්න හරිම ලේසි. ඒ වගේම ඒ ප්‍රශ්න නැතුව වෙන ප්‍රශ්න ආවත් අපිට ඒ කොටස ගැන අපි කලින් නෝට්ස් වලින් බලලා හැම දැනුමක් තියෙනවා. ඒ නිසා MCQ ලකුණු අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. එතකොට සෙකන්ඩ් පේපර් එක ගත්තම විශේෂයෙන්ම ICT වල තමයි මේක උනේ. මට සෙකන්ඩ් පේපර් එකට ටිකක් ලකුණු අඩුයි වගේ දැනුණා. ඒ නිසා මම කරපු දේ තමයි අපි දැන් ලොජික් ගේට්ස් කියමු. ලොජික් ගේට්ස් වල අවුරුදු 10ක විතර එකට ප්‍රශ්න අරගෙන ඒවා මාකින් ස්කීම් එක කරලා බැලුවා මොන වගේ ප්‍රශ්න ඇවිල්ලා තියෙන්නේ කියලා. ඒක ලොජික් ගේට්ස් විතර නෙවෙයි අනිත් ප්‍රශ්නත් ඒ විදිහටම කරා. ඒ විදිහට කරන එකෙන් මාකින් ස්කීම් එක කරන එකෙන් අනිවාර්යයෙන්ම ලකුණු වැඩි වෙනවා. එතකොට ඒත් එක්කම ලොජික් පොලිටිකල් දෙකත් එහෙමයි. මාකින් ස්කීම් එක අපිට මොන වගේ කරුණු වලටද මොන වගේ තැන් වලටද ලකුණු ලැබෙන්නේ කියලා බලලා ඒ පේපර්ස් කරා. එතකොට තව දෙයක් තමයි දැන් ඔය පොලිටිකල් පේපර්ස් කරද්දී මගේ පොලිටිකල් MCQ වලට මුලදී ලකුණු 45ක් විතර තිබුණා 50න්. හරිද? ඉතින් මම හිතුවා ලකුණු 45ක් කියන්නේ 50න් කොච්චර දෙයක්ද? ඉතින් ඊට වැඩිය වැඩි වෙන්න ඕනේ නැහැ. ඔය ගාන තිබුණා නැති කියලා මම හිතියා. ඉතින් සෙකන්ඩ් පේපර් එකත් හරියට ලියාගත්තට පස්සේ පේපර් එකට ඒකක් එනවනේ. ඒ ඇති කියලා මම හිතාගෙන හිටියා. හරිද? ඒ වුණාට අපේ සර්ගේ උනන්දුවෙන් මම ඒකට තවත් ලකුණු ගන්න try කරා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට මට ඊට පස්සේ MCQ අර වැරදිලා එකක් දෙකක් වැරදුනොත් ඇරෙන්න අනිත් ඔක්කොම හරි. ඒ විදිහට මම හදාගත්තා මගේ ලකුණු. ඔයාලත් ඒක try කරන්න අනිවාර්යෙන් පුළුවන්. ඒ කියන්නේ එහෙම හදාගත්තට පස්සේ අපිට තියෙන බය ගොඩක් අඩුයි. හරිද? දැන් ඕක නිසා තව ප්‍රශ්නයක් වුණා. හරිද? A level ලියලා ඇවිල්ලා දැන් MCQ පේපර් එක අපේ පොලිටිකල් වල ටිකක් වෙනස්. 2023 දී හරිද? ඒ කියන්නේ වෙනස් කියන්නේ දැන් බැලුවොත් ලේසි වගේ පේනවා. ඒ වුණාට දැන් ලියලා ආපු ගමන් ටිකක් අමාරුයි වගේ කියලා තමයි හිතෙන්නේ. මම සර්ටත් ගොඩක් අමාරුයි පේපර් එක එහෙම කියලා. ඒ අමාරුයි කියලා දැනන්නේ එක එක්කෙනාට අමාරුයි කියලා හිතන විදිය වෙනස්නේ. ඒ කියන්නේ මට දෙක තුනක් හරියට කරගන්න බැරි වුණා වුණත් මට හිතෙන්නේ අමාරුයි කියලා. සමහර ළමයෙකුට 50න් 30ක් විතර වැඩිලා ඒ ළමයා අමාරුයි කියන්න පුළුවන්. ඒ අමාරුයි කියන විදිය වෙනස්. ඒ නිසා කවුරුත් විෂයක් අමාරුයි කිව්වා කියලා ඔයාලා ඒක පිළිගන්න එපා. පිළිගන්න එපා කියන්නේ සමහර වෙලාවට හොඳට වැඩ කරන ළමයෙකුට පොඩි දෙයක් අමාරු වුණත් ඒ කියන්නේ ගොඩක් අමාරුයි කියලා තමයි යාළුවා කියන්නේ. ඒ නිසා මේක වෙන ඔයාලා මුලින්දන් වැඩ කරනකොට අනිවාර්යෙන් ඔය වගේ කතා අහන්න ලැබෙනවනේ. පොලිටිකල් අමාරුයි, ලොජික් අමාරුයි, ICT අමාරුයි, ඕනම විෂයක් අමාරුයි කියලා කියන්න පුළුවන්. සිංහල අමාරුයි, ගොඩක් පාඩම් කරන්න දෙනවා. එහෙම කියලා කියන්නත් පුළුවන්. ඒ වුණාට අපි හරියට වැඩ කරොත් ඒක අමාරු වෙන්නේ නැහැ. දැන් කොහොම හරි අර පොලිටිකල් පේපර් එකේ මට ගොඩක් අමාරුයි වගේ දැනුනේ. ඒ වුණාට මට එක්සෑම් එකේ MCQ 47ක් තිබුණා පොලිටිකල් වලට. එතකොට දැන් අර ඒ විදිහට ICT ලොජිකේ හැම පේපර් එකකම 2023 මට දැනුණ විදිහට ටිකක් වෙනස්. ඉතින් මම ඇත්තටම බයෙන් හිටියේ මොන වගේ රිසල්ට් එකක් එයිද දන්නේ නැහැ කියලා. ඒ වුණාට ඉතින් ඇත්තටම රිසල්ට් එක අවුලක් නැහැ. ඒ රිසල්ට් එක එන දවස් තරම් සතුටක් නැහැ ඇත්තටම. ඒ කියන්නේ district first island
15ම මොණරාගල දිස්ත්‍රික් ෆස්ට්. එතකොට ඉතින් ඒ වගේ රිසල්ට් එකක් ලැබුණම ඉතින් මාළු සතුටුයි. කියන්නේ ගෙදර අයට, ගුරුවරුන්ට හැමෝටම ගොඩක් සතුටුයි. ඉතින් ඒ වගේ සතුටක් ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම මම තව දෙයක් කියන්න මම පාඩම් කරපු වෙලාව ගැන. ඔයාලට සමහර ප්‍රශ්න තියෙන ගැන. එතකොට මම පාඩම් කරන්නේ උදේට. උදේට පාඩම් කරලා පුරුදු ළමෙක්. රෑ පාඩම් කරනකොට මම උදේ පාඩම් කරන ළමෙක්. ඒ වගේම දවසට මම බැලුවා. ඒ කියන්නේ මම ඒක මොටිවේෂන් එකක් විදිහට ගත්තා. ඒ ලෙවල් කාලේදී මම පාඩම් කරන වෙලාවල් මම ලිව්වා. සමහර දවසට පැය 5යි 6යි 7යි 8යි අන්න ඒ වගේ වෙලාවල් තමයි ගොඩක් දුරට. හැබැයි ඔය එක්සෑම් එක ලඟ වෙලා ඊට වැඩිය ගොඩක් වැඩි වෙන්න ඕනේ. මං කියන්නේ මුලදිම වගේ කියන්නේ සාමාන්‍යයෙන් ගොඩක් පාඩම් කරන්න දේවල් නැහැනේ. ඒකකින් ඒ වගේ වෙලාවලදී ඒ වගේ තමයි. සහ ඔයාලට දැන් අර ගොඩක් වෙලාවට අපිට සමහර ක්ලාසස් තියෙනවා. එතකොට ඉතින් පාඩම් කරන්න තියෙන වෙලාවල් ටිකක් අඩු වෙනවා දවසකට. ඒ වුණාට ඉතින් ප්‍රශ්නයක් නැහැ. අපි ක්ලාස් එකකට යනවා කියන්නේම අපිට පාඩම් වෙනවා කියන එක. අපිට පේපර්ස් කරනවා එක ගියාම එහෙම දේවල් තියෙනවානේ. ඒ නිසා පාඩම් කරේ නැහැ කියලා එහෙම වෙනමම පාඩම් කරන්න ඕනේ කියලා එකක් මට තිබුණේ නැහැ. ඒ වගේම තමයි සමහර දවස්වල පාඩම් කරන්න නැතුවම ඉන්න දවසක් තියෙනවා. මම කියන්නේ ඒක සාමාන්‍යයි කියලා හිතන්න එපා. අයිලන්ඩ් රෑන්ක් එකක් ගන්නවා කියලා, දිස්ත්‍රික් රෑන්ක් එකක් ගන්නවා කියලා මේ නිදිමලාගෙන එහෙම කරනවා කියලා. හැබැයි මේ ලේසි කියනවත් නෙවෙයි. ඉතින් අර එහෙම ලොකු අවධානයක් ගන්න නැතුව ලේසියෙන් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි සමහර වෙලාවට ඒ ලෙවල් සතාරින්න පවා හිතෙනවා මේ අවුරුදු දෙක ඇතුලේ. ඉතින් එක ප්‍රශ්න කියන්නේ අපි ඉතින් කවදා හරි මැරෙනවනේ මේ ඉගෙනගෙන මොකටද දාන්නව වගේ දේවල් හිතෙන්න පුළුවන් මේ ඒ ලෙවල් කරද්දී. හරිද? ඒව ගණන් ගන්න එපා. සහ ඔය එන කිසිම ප්‍රශ්නයක් ඔයාලට ඒ කියන්නේ ඒ ලෙවල් කාලෙදී එක ප්‍රශ්න එන්න පුළුවන්. ඒවා කිසිම දෙයක් ඒ ලෙවල් එක්සෑම් එකට බාධාවක් කරගන්න එපා. මොකද ඔයාලගේ රිසල්ට්ස් එන දවසට ඔයාලට තිබුණ ප්‍රශ්න මොනවද කියලා කවුරුත් අහන්නේ නැහැ. ඔයාලගේ රිසල්ට් එක විතරයි බලන්නේ. සහ ඔයාලා දැන් අපි හිතමුකෝ 2026 27 ළමයෙක් මේක බලනවා නම් සමහර ළමයි ඉන්නවනේ මාස 3න් මාස 6න් පවා ලෙවල්ස් කරන. ඉතින් ඔයාලට බැරි වෙන්න විදියක් නැහැ. ඔයාලා මෙච්චර කාලයක් වැඩ කරා සහ 2028 ළමයි බලනවා නම් ඔයාලා දැන් තමයි ඔයාලගේ ඒ ලෙවල් ගමන පටන් ගන්නෙ. ඉතින් මුල ඉඳන් වැඩ කරා. එතකොට අන්තිම කාලේ ස්ට්‍රෙස් වෙන්න තියෙන ප්‍රමාණය ගොඩක් අඩුයි. අපිට මොටිවේට් වෙන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි අපේ පේපර්ස් වල තියෙන ලකුණු. පුළුවන් තරම් ලකුණු වැඩි කරගන්න බලන්න. ඒක 75 අපි ඒකක් ගන්නවා කියලා ඒක 75 ඒකකට සීමා කරන්න එපා. ඊට වඩා ඉහළ ඒකකට යන්න. මොකද අපි දන්නේ නැහැ එක්සෑම් එකේදී මොනව වෙයිද කියලා. සමහර විට පේපර් එක ලේසි අමාරුයි ඕන දෙයක් වෙන්න පුළුවන්. ඉතින් ඒත් එක මුලින්ම පුළුවන් තරම් මහන්සි වෙන්න. හරිද? එතකොට මුලින්ම මම එහෙම ක්ලාස් කට් කරේ නැහැ. ඉස්කෝලේ ගියා. ටර්ම් ටෙස්ට් වල ලිව්වා. ඒත් එක විශේෂයෙන් පේපර්ස් කට් කරේ නැහැ. තව දෙයක් කියන්න ඕනි. මම දැන් ඔය දේශපාලන විද්‍යාව ප්‍රශ්න මේ කියන්නේ සෙකන්ඩ් පේපර්ස් කරනකොට ඕකේ තියෙන්නේ හැමදාම එකම ප්‍රශ්න වගේ. මුලදී අපිට ඉතින් එහෙම බලනකොට මට ඉතින් එහෙම තමයි තේරුනේ. ඉතින් මම කැමති නෑ අර එකම ආයෙත් ලියන්න. ඒ වුණාට මට පස්සේ තේරුණා එහෙම ලියද්දී මම ලියන පළවෙනි උත්තරයට වැඩිය දෙවෙනියට ඒ ප්‍රශ්නේ ගැන ඒ ප්‍රශ්නෙට උත්තරයක් ලියද්දී ඊට වැඩිය කරුණු දාලා ලියනවා. ඒ කියන්නේ සංසන්දනය කරලා වගේ. කියන්නේ එක පාඩමකින් ප්‍රශ්නයක් ආවම ඒ පාඩමෙන්ම නැතුව ඒකට ගැලපෙන වෙනත් පාඩමක කොටසක් තියෙනවා නම් ඒක ඇල්ලක් පොඩ්ඩක් දාලා ලියන්න. මේ වගේම ප්‍රායෝගික උදාහරණ දාලා අර එහෙම ලියුවම ටිකක් ලකුණු වැඩි වෙනවා වැඩි. හරිද? ඉතින් ඒ පේපර්ස් ආයෙ කරන එකේ තියෙන වාසිය තමයි ඒක. ඒත් එක්කම සෙකන්ඩ් පේපර්ස් ලියනකොට වෙලාව තියලා අනිවාර්යෙන් කරලා බලන්න. හොඳට ප්‍රශ්න තෝරගෙන පේපර්ස් ලියද්දී එකම ප්‍රශ්න නැතුව වෙන වෙන ප්‍රශ්නත් ලියලා බලන්න. මොකද එක්සෑම් එකේ අපිට වෙනස් විදිහකට ප්‍රශ්න આવොත් එහෙම අපිට තෝරගන්න වෙනවා විවිධ ප්‍රශ්න. ඒ නිසා හැම කරලා බලන්න. තව දෙයක් කියන්න ඕනි. මම ඒ ලෙවල් කරනකොට කරපු දෙයක් තමයි මට අර කොච්චර පාඩම් කරත් මතක නැති වෙන ඔය සමහර වගන්ති එතකොට සූත්‍ර ඒ වගේ දේවල් ඉතියේ ලියලා ඇලුවා. ඒ කියන්නේ එතකොට අර අපිට ඒක ආයෙත් බලනකොට ඒක මතක් වෙනවා වැඩි. එහෙම බිත්තියේ ඇලුවට පස්සේ අපි නිතර මේක දිහා බලනවා. අපිට අමතක වෙන ප්‍රමාණය ගොඩක් අඩුයි. ඒ කියන්නේ දැන් අපි සමහර කරුණු පහක් විතර පාඩම් කරගෙන දෙනවා. ඒ කරුණු පහත් බිත්තියේ අරවල තියෙනවා. කමන්නේ ඕවා පස්සේ ගලවලා අයින් කරන්න පුළුවන්. ඒ නිසා ඉතින් අපිට අර හැමතිස්සෙම ඒ දේවල් අතාරින්න හිතන හැම වෙලාවකම අපේ හීනේ අපි මතක් කරගන්න. අපිට කැම්පස් යන්න ඕනේ. ඒ වගේම හොඳම දේ තමයි රිසල්ට් එන දවස මොන වගේද කියලා හිතන එක. ඒ කියන්නේ මට හොඳම රිසල්ට් එකක් ඕන නම් මම අද වැඩ කරන්න ඕනේ කියලා හිතට ගන්න. එතකොට මම
ඒ ලෙවල් කරනකොට සමහර දවස්වලට දැන් ICT වගේ විෂයක් ගත්තම ආර්ට්ස් කරන ළමයි ටිකක් අඩුයි ICT කරනවා. එතකොට මම විතරයි සමහරලාට ආර්ට්ස් වලට මේ ICT කරන්න සමහර දවස්වල ඉස්කෝලේ යන්නේ එහෙම. ක්ලාස් පවා දැන් සමහර දවස්වල මම තනියෙන් වුණත් ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ යාළුවෝ බල හිටියොත් එහෙම අපිට අපේ වැඩේ කරගන්න වෙන්නේ නැහැ. ඒ ලෙවල් වලදී මම කියන්නේ යාළුවන්ට පුළුවන් තරම් උදව් කරන්න, දන්න දේවල් කියලා දෙන්න. ඒක ඔයාලටත් ලොකු උදව්වක්. ඔයාලට මතක හිටිනවා සහ ඔයාලට වරදින්නේ නැහැ එහෙම වුණා කියලා. ඒ වුණාට යාළුවෝ නැහැ කියලා පන්ති යන්න නැතුව ඉන්න, යාළුවෝ නැහැ කියලා ඉස්කෝලේ යන්න නැතුව ඉන්න, ඒ වගේ දේවල් නම් කරන්න එපා අපරාධේ. ඒ වගේම ඔයාලට අමාරු තැනක් තියෙනවා නම් ඒ ටීචර්ස්ලගෙන් සර්ලගෙන් ආයෙත් අහන්න. ඒ වගේම ඔයාලට දැන් YouTube තියෙනවා, ඕන තරම් දේවල් තියෙනවා. ඒ දේවල් ගැන දැනගන්න. ඉතින් අපි වැඩ කරොත් තමයි අපිට හොඳ රිසල්ට් එකක් එන්නේ. ඉතින් මම හිතනවා මම ගොඩක් දේවල් දැන් කිව්වා කියලා. එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරන්න තමයි හදන්නේ. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයාලට තව ප්‍රශ්න තියෙනවා නම් අහන්න දේවල් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.